විදේශ රැකියාව පිළිබඳ නවතම තොරතුරු දැනගන්න අපේ YouTube නාලිකාව subscribe කරලා තියාගන්න කියලා හැමෝටම ආදරෙන් ආරාධනා කර සිටිනවා. එම්බිලිපිටියේ OHANA EUROJOBS පිළියන්දල මේ ඒජන්සි දෙකම සම්බන්ධ කරමින් අද එම්බිලිපිටියේ OHANA ඒජන්සි ආයතනයෙන් රුවන් මහත්මයා මම OHANA ජපාන් ඉන්ටර්නැෂනල් ආයතනය සහ EUROJOBS.LK බොරලස්ගමුව ආයතන දෙකම නියෝජනය කරමින් තමයි මම සහභාගී වෙන්නේ. අපේ කම්කරු බලපත්‍රාංකය OHANA ජපාන් එකේ 33.64 EUROJOBS.LK අපේ කම්කරු බලපත්‍රාංකය 33.39. අපි දෙගොල්ලම එකට තමයි අපේ මේ වැඩ කටයුතු අපි සිදු කරගෙන යන්නේ. මම මුලින්ම ජපානය ගැන සම්බන්ධව මම විස්තර පොඩ්ඩක් ඉදිරිපත් කරලා ජපානයේ මේ සම්බන්ධයෙන් අපිට දෙනවා මේ SSW කියන්නේ මේ ස්කිල් වර්කර්ස් ලගේ SSW කියන කැටගරි එකේ ජපානයේ සම්බන්ධයෙන් වැඩ කරන අපේ විභාග ලියපු කට්ටිය මේ කැටගරි එක ගැන දන්නවා. ඒ සම්බන්ධයෙන් අපිට කෘෂි කර්මාන්තය අංශයෙන් අපිට වේකන්සි කීපයක් තියෙනවා ලැබිලා. දැනට ওই කැටගරිස් 14ක මේ ලංකාවේ කියන්නේ දැනට ඔය SSW කැටගරිස් 14න් අපේ ලංකාවේ කැටගරිස් 3යි විභාග පවත්වන්නේ. එකෙන් අපිට ඇග්‍රිකල්චර් එකෙන් අපිට වේකන්සි කීපයක් තියෙනවා. මේකට සුදුසුකම් හැටියට අපිට අවශ්‍ය වෙන්නේ JLPT හෝ JFT N4 level එක සහ JFT විභාගයේ සමත් වීම සහ ඊට පස්සේ නිපුණතා විභාගයේ සමත් වෙන්න වීම අනිවාර්යයි. ඊට පස්සේ ඒ දෙක සමත් වුණාට පස්සේ අපි සාමාන්‍යයෙන් සම්මුඛ පරීක්ෂණයකට මේ අය ඉදිරිපත් කරනවා. ඒ සම්මුඛ පරීක්ෂණයෙන් සමත් වුණොත් අපිට පහසුවෙන් ජපානයට අපිට යන්න පුළුවන්. මේක ඔක්කොම නීති අනුකූල විදිහට හැමදේම සිදු වෙනවා. මේ විදේශ වෛද්‍ය කාර්යාලයට හැමදේමත් එකම දාලා තමයි අපි කරන්නේ. මේ එතකොට ඔයාලගේ මම දැන් මේ වැඩසටහන සම්බන්ධ වෙලා ඉන්න කවුරු හරි ඉන්නව නම් ඒ කියන්නේ විශේෂයෙන් අපිට ගැහැණු ළමයින් තමයි අපිට එහෙන් ඉල්ලලා තිබ්බේ. වයස අවුරුදු 30ට අඩු ගැහැණු ළමයින් ඉන්නව නම් විභාගයේ සමත් වෙලා JFT හෝ JLPT N4 විභාගයේ සමත් වෙලා ඇග්‍රිකල්චර් ඒ කියන්නේ කෘෂි කර්මාන්ත අංශයෙන් ලයිව්ස්ටොක් කියන එක අපි කියන්නේ අර පශු සම්පත් කියන අංශයෙන් අන්නේ අංශයෙන් අපිට තියෙනවා නම් විභාග ලියලා මේ සමත් වෙලා ඉන්නවනම් මම මේ වැඩසටහන අතරතුර මම අපේ දුරකථන අංකය සහ ඊමේල් ඇඩ්‍රස් එක අපි සඳහන් කරන්නම්. ඒකට ඇප්ලිකේෂන් යොමු කරන්න. මම දැන් මම සවන්තිගෙන ඉන්නකොට මට ඇහුණා මේ ජපානය සම්බන්ධ වේකන්සි තියෙනවද කියලා. ඇත්තටම තියෙනවා. අපි මේ SSW කැටගරි එකකින් අපිට කරන්න පුළුවන්. ඒ මොනොත් මට අපිට එවන්න ඔයාලගේ මේ අයදුම්පත් අපි ඒ මොනොත් ඒ සම්බන්ධයෙන් අපිට වැඩ කරන්න පුළුවන්. මම ඊට පස්සේ අපිට අලුතෙන් අපේ තියෙනවා අපේ බල්ගේරියා කියන රාජ්‍යය අපි පටන්ගෙන තියෙනවා අලුතෙන් අපි ඒක අපේ වෙබ්සයිට් දැන් බියුරෝ වෙබ්සයිට් එකට ගිහලා බැලුවොත් අපිට ඒක සම්බන්ධ විස්තර ඔක්කොම දාලා තියෙනවා. අපි බල්ගේරියාව තියෙන්නේ අපේ රුමේනියාවටම ළඟ රාජ්‍යයක්. ඒ බල්ගේරියා රාජ්‍යයේ අපිට වේකන්සි දැනට ඇවිල්ලා තියෙනවා. ෆැක්ටරි වර්කර්ස් විශාල ප්‍රමාණයක් ලැබිලා තියෙනවා. ඒ කියන්නේ අන්ස්කිල් කැටගරි එකෙන් දැන් රුමේනියා යන ගොඩක් අය අන්ස්කිල් වලට මේ දවස්වල ටිකක් අපිට නම් අඩුයි අන්ස්කිල් පැත්ත. බල්ගේරියා රාජ්‍යයට ඇවිල්ලා තියෙනවා. ඒකෙන් අපිට දාලා දෙන්න පුළුවන් අපේ දැන් සති දෙකකට විතර කලින් අපි පළවෙනි කණ්ඩායම පිටත් වුණා. ඊට පස්සේ අපිට මෙතන තියෙන මේසන්ලා වර්කර්ස්ලා තියෙනවා, නර්ස්ලා තියෙනවා 4 දිනකට වේකන්සි. ඊට අමතරව ෆාම් වර්කර්ස්ලාගේ තියෙන ෆැක්ටරි වර්කර්ස් තමයි අපිට ප්‍රධාන වශයෙන් ඉල්ලලා තිබෙන්නේ. ඊට පස්සේ කිචන් හෙල්පර්ස්ලා තියෙනවා. මේ අයලගේ සාමාන්‍යයෙන් අපිට ෆැක්ටරි මේ අයලගේ මේ කැටගරිස් වලින් අපිට බල්ගේරියා රාජ්‍යයට අපිට කට්ටිය මේ රැකියා අපේක්ෂිතයන් අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. එහෙම ඉන්නවනම් අපිත් එක්ක සම්බන්ධ වෙන්න අපි මේ වැඩ ටික අපිට සිදු කරලා දෙන්න පුළුවන් බල්ගේරියා රාජ්‍යයට. ඊට පස්සේ බල්ගේරියා රාජ්‍යය අපිට මේ ටික තියෙනවා. මම ඊට අමතරව මේ රුමේනියා රාජ්‍යයේ තියෙනවා අපිට ඇවිල්ලා වේකන්සිස් විශාල ප්‍රමාණයක්. ඒකේ අපිට කුක් හෙල්පර්ස්ලා, චෙෆ්ලා, ඉලෙක්ට්‍රීෂියන්ස්ලා, CNC ඔපරේටර්ස්ලා, CNC ලේත් මැෂින්, ඊට පස්සේ තියෙනවා කාර් මැකැනික්ලා, ඔටෝ මැකැනික්, ඔටෝ ඉලෙක්ට්‍රීෂියන්, ටින්කර් වර්කර්ස්ලා, වෙහිකල් පේන්ටර්ස්ලා, ඊට අමතරව ඉලෙක්ට්‍රීෂියන්ස් තියෙනවා, ප්ලම්බර්ස්ලා, හෙල්ප කුක ඒ වගේ විශාල කැටගරිස් ප්‍රමාණයක අපිට වේකන්සි තියෙන අපේ ආයතන දෙක සම්බන්ධයෙන්ම
මේ සම්බන්ධයෙන් වල මේ කියන්නේ නිපුණතා තියෙන අය ඒ කියන්නේ ස්කිල් මොන හරි තියෙන අය ඉන්නවනම් මම අවසානයේ මම අපේ දුරකථන අංකය සඳහන් කරන්නම්. ඒකට අපිට අමතලා අපිව සම්බන්ධ වෙන්න අපිත් එක්ක සම්බන්ධ වෙන්න අපේ දුරකථන අංකය 047 22 30 409 අනිත් නම්බර එක 070 400 64 64 මේ දුරකථන අංක දෙකෙන් ඇමතුවොත් අපිට අපිව සම්බන්ධ කරගෙන මේ රාජ්‍ය දෙකටම ඒ කියන්නේ බල්ගේරියා රාජ්‍ය සහ රුමේනියා 047 22 30 409 අපේ ලෑන්ඩ් ෆෝන් එක ස්ලෝලි කියන්නේ අර ලියා ගන්න 047 22 30 409 047 409 30 409 අපේ ජංගම දුරකථන අංකය 070 400 64 64 070 400 64 64 ඒජන්සියට එනවනම් තියෙන්නේ එනවනම් තුන්කම තුන්කම හන්දිය කියන්නේ ඇඹිලිපිටියට ඇවිල්ලා ඇඹිලිපිටිය නගරයට ඇවිල්ලා ඇඹිලිපිටිය නගරයෙන් තුන්කම කිලෝමීටර් 6ක් විතර අපි නෝනගම පාරේ ඒ කියන්නේ මාතර පාරේ එන්න ඕනේ කිලෝමීටර් 6ක්. එතන ඒ අසලම අපේ ඇඹිලිපිටිය ප්‍රාදේශීය සභාව වලට ලේසියෙන් හොයාගන්න ඇඹිලිපිටිය ප්‍රාදේශීය සභාව ලොකේෂන් එක දාගන්න. ඇඹිලිපිටිය ප්‍රාදේශීය සභාව අසලමයි අපේ තියෙන්නේ. අපේ රැකියා ඒජන්සිය. එතෙන්ට සම්බන්ධ වුණොත් අවශ්‍ය ඒ කියන්නේ බල්ගේරියා රාජ්‍ය සහ රුමේනියාවේ අවශ්‍ය සියලු විස්තර ටික අපි සපයන්නම් මෙතෙන්දී. ඒ කියන්නේ මේකේ තියෙන අපිට වැඩ කරන වීඩියෝස් හදන්න ඕනේ ඒ පිළිබඳව පුළුල් අවබෝධයක් අපි ලබා දෙන්නම්. මේ එමුණොත් අපි අමතන්න මම නැවතත් කියන්න 047 22 30 409 047 22 30 409 සහ 070 400 64 64 මේ දුරකථන අංක දෙකෙන් අපිව අමතලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න මේ රාජ්‍ය දෙකෙන්ම අපිට ඔයාලගේ විදේශ රැකියා සීන අපිට සැබෑ කරලා දෙන්න පුළුවන්. හරි මහේෂ් මහත්මයා. රුවන් මහත්මයා ඔයාලට බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි මහේෂ් මහත්මයා. අපිට අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන්. හරි. විදේශ රැකියා පිළිබඳ නවතම තොරතුරු දැනගන්න අපේ YouTube නාලිකාව සබස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා හැමෝටම ආදරෙන් ආරාධනා කර සිටිනවා. ඉතින් සියලු දෙනාටම සුබ දවසක්.